ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ කඩ YouTube channel එකට. මං අද වීඩියෝ එකෙන් ඔයාලට මේ කෙටි වීඩියෝ එකෙන් කියලා දෙන්න හදන්නේ කොහොමද මේ අන්ලොක් ටූල් එක ඔයාලා බයි කරගන්නේ කියලා. ඉතින් දැනටමත් අන්ලොක් ටූල් එක ගැන මං වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඒක බලලා අනිවාර්යයෙන්ම දැන් ඔයාලා බලලා ඉතින් කොහොමද මේ අන්ලොක් ටූල් එක අපි බයි කරගන්නේ කියලා. ඉතින් අපි බලමු කොහොමද මේ අන්ලොක් ටූල් එක බයි කරගන්නේ කියලා. ඉතින් මුලින්ම කියන්නම් ඔයාලා දැනටමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. එහෙම වුණොත් මේ අන්ලොක් ටූල් එක ගන්නකොටත් ඔයාලට අනිවාර්යයෙන්ම ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මුලින්ම ඔයාලා කරන්න ඕනේ මේ අන්ලොක් ටූල් එකට අදාළ account එක ඔයාලා ක්‍රියේට් කරලා තියෙන්න ඕනේ. ඉතින් මං account එක ක්‍රියේට් කරගන්නේ කොහොමද සහ අන්ලොක් ටූල් එක සම්බන්ධයෙන් සම්පූර්ණ වීඩියෝ එකක් කලින් දාලා තියෙනවා. ඉතින් මේ තියෙන කාඩ් එකට ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන් මේ උඩින් දාලා තියෙන කාඩ් එකෙන් බලන්න පුළුවන් කොහොමද මේ අන්ලොක් ටූල් එක ක්‍රියා කරන්නේ කියලා. ඉතින් මේ විදිහට අපි ඔයාලගේ account එක හදාගත්තට පස්සේ තමයි මේ අන්ලොක් ටූල් එක ඔයාලට බයි කරන්න පුළුවන්. ඉතින් මුලින්ම ඔයාලා කරන්න ඕන අපේ මේ WhatsApp අංකයට ඔයාලා මේ channel එක subscribe කරපු ස්ක්‍රීන්ෂොට් එකක් දාන්න. එහෙම වුණොත් ඔයාලට ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් පළවෙනි මැසේජ් එක විදිහට ඒ ස්ක්‍රීන්ෂොට් එක දාන අයට හැමෝටම අනිවාර්යෙන් ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයාලා අන්ලොක් ටූල් එක බයි කරන්න ඔයාලා ස්ක්‍රීන්ෂොට් එක දැම්මට පස්සේ ඔයාලා මැසේජ් එකක් දාන්න ඔයාලගේ මේ අන්ලොක් ටූල් එක බයි කරගන්න ඕනේ කියලා. ඉතින් ඊට පස්සේ පුළුවන් අපේ මේ මිල ගණන් ටික ඉතින් ඒ විදිහට ගත්තොත් මාස 3ට, ඒ වගේම මාස 6ට, ඒ වගේම අවුරුද්දට ඔයාලට මේ අන්ලොක් ටූල් එක බයි කර ගැනීමේ හැකියාව තියෙන. ඉතින් ඔයාලා මුලින්ම ඔයාලට ඕන ප්ලෑන් එක සිලෙක්ට් කරගෙන අපිට මැසේජ් එකක් දාන්න. ඉතින් ඊට පස්සේ අපි බලමු මොකද්ද කරන්න කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලා අනිවාර්යයෙන්ම කරන්න ඕන ඔයාලා මේ හදාගත්ත ඇකවුන්ට් එකේ නැත්තම් ක්‍රියේට් කරගත්ත ඇකවුන්ට් එකේ යූසර් නේම් එක අපිට දාන්න. ඒ වගේම ඊට අදාළ ඊමේල් එක අපිට දාන්න. ඉතින් යූසර් නේම් එකයි ඊමේල් එකයි අපිට දුන්නට පස්සේ අපිට පුළුවන් ඔයාලා ඒ හදපු ඒ අන්ලොක් ටූල් එකේ ඇකවුන්ට් එක අපිට ඇක්ටිව් කරලා දෙන්න. ඉතින් ඔයාලා ඇක්ටිව් කරගන්න නිවැරදිම ක්‍රමය තමයි ඒක. ඉතින් ඔයාලා වෙනත් අයට අහු වෙලා ඔයාලගේ සල්ලි නැති කරගන්න එපා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම ආරක්ෂාකාරීව ඔයාලගේ අන්ලොක් ටූල් එකේ වැඩේ අපි කරලා දෙන්න. ඉතින් දැනටමත් channel එක subscribe කරලා නැති කට්ටිය මං කිව්ව විදිහට subscribe කරලා ස්ක්‍රීන්ෂොට් එකක් දාන්න. ඉතින් එහෙම වුණොත් ඔයාලටත් පුළුවන් අන්ලොක් ටූල් එක බයි කරනකොට ඩිස්කවුන්ට් එකක් ගන්න. ඉතින් නැවතත් වීඩියෝ එකකින් නැවත හම්බෙමු.